Hello boys, මොකද වෙන්නේ? Welcome to my channel. අද අපි ප්ලේ කරන්න යන්නේ පේනවද මොකද්ද කියලා? ඉතින් guys මේක තමයි my channel එකේ පළවෙනි වීඩියෝ එක. මං ඉතින් ගේම් එකක් ගේන්න ගත්තොත් ඉතින් මොකක් හරි මේක පළවෙනි වීඩියෝ එක. After 5 years on the East Coast, මේක ඉවර වෙනකන් it was time to go home. ගෙදර යන්න දුහ දැන්. What's up? Carl is Sweet. What's up, Sweet? What you want? It's Mama. She's dead, bro. අම්මට සිරි මුගේ අම්මා මැරිලා. පව් වැඩේ හැබැයි ඈ. පොලිස් කාරයෝ නෑ නැති තැනක් නෑ මං. මට සිරි. බලන්න වෙයි. Passenger, show us your hand. මට සිරි. මට අත් දෙක උස්සන්නලු. Stop. Get down on your knees. මුගේ මුගේ යකා. Now down on your stomach. අඩෝ අඩෝ ඔය මොකද්ද බං ඔය කරන්නේ? උන්ගේ මූණේ හැටි විතරක්. ගහත් I'll take that, Hernandez. Hey, that's my paper, man. That's money. මගේ සල්ලිත් This is drug money. My money, man. Hey, don't worry about it. I'll fill it out later. අයියෝ තාත්තා ඔබට මං දෙන්නම් තාත්තා. Welcome home, Carl. Glad to be back. You haven't forgotten about us, have you, boy? Hell no, Officer Tenpenny. I was just wondering what took y'all so long. Get in the car. අද්ද Ease up, man. Damn. Watch your head. My bad. Get out of here, you greaseball bastard! Stupid Mexican. Oh, hey, sorry. My bag. Hey, man, my bag. අඩෝ මගේ බෑග් එක කාර් එකේ බං. මගේ බෑග් එකත් කාර් එකේ ගිහින්. සබ්ටයිටල්ස් කියුණානේ. මට සබ්ස්ක්‍රයිබර්ස් නෙමෙයි මොනවා. How you been, Carl? Subtitles. How's your wonderful family? I'm here to bury my moms. You know that. Yeah, I guess I do. So what else you got shaking, Carl? Nothing. I live in Liberty City now. ආ මූ ඉන්නේ ලිබර්ටි සිටි වල ඉඳලා. Legit. Nah, you ain't never been clean, Carl. මොකද්ද කියන්නේ? Well, what do we got here? This is a weapon, Officer Pulaski, that was used to gun down a police officer not 10 minutes ago. Officer Pendlebury. A fine man, I might add. You work fast, nigga. You know I just got off the plane. Well, that's a good thing we found you and retrieved the murder weapon. That ain't my gun. Don't bullshit me, Carl. Yeah, don't bullshit him, Carl. What the fuck you want from me this time? When we want you, we'll find you. In the meantime, try not to gun down any more officers of the law. Y'all can't leave me here. This Ballas country. I thought you said you was innocent, Carl. You don't bang. This is car 58. See you around like a donut, Carl. Officer Pendlebury's down. මාව දාලා ගියානේ. We'll be right over. Oh, shit. Here we go again. Worst place in the world. Rolling Heights Ballas country. ගැම්මක් And I ain't represented Grove Street in 5 years. But the Ballas won't give a shit. ආ මූ ඉන්නේ මොකේද මේ ග්‍රෝව් ස්ට්‍රීට් වල. මේ ආ ඔයාලට කියන්න බැරි වුණා මම මේ මගේ ගේම් එකේ කිසි එහෙම ලොකු වෙනසක් කරලා නෑ. චුට්ටක් අර D මොකද්ද GTA V වගේ පේන පොඩි පොඩි වැඩ ටික කෑලි ටිකක් කරලා තියෙනවා. මේ පොඩි කැරක්ටර් මාරු වෙන සීන් එකක් එක්ක පොඩි එහෙම සීන් එකක්. මං සෑහෙන ඔය මේක හැක් කරන ඒවා එහෙම තියෙනවා මේකේ. මේක මේ ඔයාලට මං චීට් කෝඩ් එකක් කියන්නම්. HESOYAM ඒ චීට් කෝඩ් එක ගහලා ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ සල්ලි රුපියල්, ඒ රුපියල් නේ මොනවාද ඩොලර් 25,000ක් වැඩි කරගන්නයි ඔයාගේ හෙල්ත් එක වැඩි කරගන්න. හොඳ මම ඒක ගහනවා ඈ. HESOYAM ඔයාලට පේනවා ඇති චීට් ඇක්ටිවේටඩ් කියලා අර වැඩි වෙනවා 25,000. ඔයාලට අන්ලිමිටඩ් සල්ලි. ආයේ ඔයාලට දැන් පොලිස් තරු පත්තු වෙන එක ඒක නවත්ත ගන්න ඕන නම් ඔයාලට පුළුවන් A E Z A K M I ගැහුවාම ඔයාලා කාට ගැහුවා පොලිස් කාරයෙකුට ගැහුවත් තරු පත්තු වෙන්නේ නෑ. මං ඔයාලට ගහලා පෙන්නන්නම්. අතන එකෙක් යනවා මං උන්ට ගහනවා දැන් පොලිස් කාරයාට බල බලන්නකො තරු පත්තු වෙයිද කියලා. හරි නම් මේ ගේම් එක පොලිස් කාරයෙකුට ගැහුවම තරු දෙකක් පත්තු වෙනවා. Nobody punches ඔයාලට පේන CJ. කිසිම තරුවක් පත්තු වෙන්නේ නෑ. පොලිස් කාරයා පාඩුවේ යනවා මට ගහන්නෙත් නෑ. ඔයාලට පේන You You got scraps, huh? ගැහුවා ඌට I කිසි need a ගාණක් නෑ. donut or I'll kill my fish. දැන් මං ගාව සෑහෙන ඔය චීට් මෙනු තියෙනවා බොයිස්. මං දැන් මේ වෙපන් වල පොඩි එකක් ගන්නම්. මට ඕන ඉතින් සෑහෙන්න මට මේ මොනාද අන්ලිමිටඩ් ඇමෝයි මට ඕන ඔක්කොම වෙපන්ස් උයි ඕන. හරිද? ඒ දෙක තිබිලා ආයේ මේ අන්ලිමිටඩ් හෙල්ත් ඕන. ඒ හෙල්ත් එහෙම සෑහෙන්න මේකේ පුළුවන් බොයිස්. මේ චීට් කෝඩ් නම් ඔයාලට YouTube එකේ බැලුවත් ඒවා තව මේ චැනල් වලින් ඔය සමහර ඔය ලංකාවේ චැනල් වල නම් එච්චර මේවා නෑ. ඔය පිටරට චැනල් බැලුවොත් ඔයාලට ඕන තරම් මේවා නම් හොයාගන්න පුළුවන්. ඕන තරම් තියෙනවා. මේ ඔයාලට පේන විදිහට ඔක්සිජන් මේවා හංග්‍රි, සුපර් ජම්ප්, සුපර් පංච් මේ සෑහෙන්න ඒවා තියෙනවා බොයිස්. මේවා එකින් එක ඔයාලට කියන්න එපා වෙනවා. ඒවා කියලා හරියන්නෙත් නෑ ඉතින්. Source of all my problems is my sister. දැන් මං ඉතින් කාර් වල වුණත් බොයිස් අපි ඉතින් අපි දැන් සල්ලිකාරයෝනේ. අපි ඔය අනිත් මිනිස්සුන්ගේ කාර් ගන්න නෑ. අපි කෙලින්ම කන්ට්‍රෝල් C ගැහුවම මගේ අනිත් චීට් මේ මෙනු එක එනවා. ඒ මෙනු එකේ මට ඕන තරම් වාහන තියෙනවා බොයිස්. අපි අනුන්ගේ වාහන ගන්න නෑ. නෑ මේ මොකද්ද මේ? Own vehicles. මොකද කියන්නේ බොයිස්? අපි වෙනසකටත් එක්ක බයික් එක යන්, බයික් එක යන්. නෑ. අපි එක්ක පොලිස් ජීප් එක යන් ගැම්මට පළ අවුරුදු 5කින් නේ ගමට යන්නේ. අවුරුදු 5කින් යන එක යන්න ඕන බොයිස්. කොහෙන්ද තියෙන්නේ? අපි ගමු මේ ඔක්කොම මේ මොනර පැටිගේ බස්ද කියන්නේ? ඕනේ නෑ බස් නේ. එක්ක මොනර පැටික් එක යන්. මට තියෙන්නේ කොහොමද මොනර පැටික් වන්ඩිය ඈ? මොනර පැටික් වන්ඩිය කොහොමද? ගැම්මන් නේද යාළුවනේ? අම්බෝ. අපි නගමු ෆෝන් තියෙන අම්මට සිරි වෙන හෝන් තුනක් තියෙන්නේ මේකේ. අරේ නැග්ගා. දැන් සිරි රේඩියෝ එපා යකෝ. And doing it ඔයාලට පේන විදිහට සෑන් ඇන්ඩ්‍රියස් එකේ විදියක් නෙමෙයි මේකේ රේඩියෝ ඔෆ් වෙන්නේ. ඒකත් මං GTA V එකේ විදියට එන මොඩ් එකක් තමයි දාලා තියෙන්නේ. ෆෝන් ගහලා පෙන්නුවා. පේන ඇති ඔයාලට ෆෝන් එකේ තියෙනවා. ගමට යන්නේ ගැම්මට කොල්ලා බයිනවා ගමට. හරියට හරි හරියට හරි යනවා ගැම්මටම. ඔව් ඔව්. මේ ආයේ තව මේ ඔයාලා දන්නවා ඇති මේ සෑන් ඇන්ඩ්‍රියස් එකේ තැනකට දැම්මහම එතෙන්ට යන පාර වැටෙන්නේ නෑනේ. ඒ වුණාට මේ මං දාලා තියෙන මොඩ් වල හැටියට පාර වැටෙනවා. බලහන් ඒකෙත්. I do be helping set fools up. අපිට ලේසි. පොඩ්ඩක් ඩැමේජ් වෙනවා. ඉතින් ඌව ගණන් ගන්නේ කවුද? මේ බස් එකේ වුණත් තව බස් එකක් ගන්නවා. මං මැරෙන්නේ නෑනේ බස් එක වැදුණත් මැරෙන්නේ නෑ බොයිස්. ඉර හද තරු පවතින තුරු අපි මැරෙන්නේ නෑ. මට දොර වැහුණද දොර ගැලවුණාද බං? ඕනේ. Load up this our shit. මේ පළවෙනි මිෂන් එක බොයිස්. මට සිරි වෙනවා, කන වෙනවා. That puro better Grove Street. මේක ඉතින් මං Home. ඔව්. At least it was before I fucked everything up. ඔව්, වැඩක් නෑ. මං ඉතින් බොයිස් මේක මෙහෙම වුණාට මේවා නවත්තන්නේ නෑ මිෂන්. සෑන් ඇන්ඩ්‍රියස් එකත් මං දිගටම මිෂන් ඉවර වෙනකන් ගේනවා. ඒ ඉවර වුණත් මං මගේ චැනල් එක නවත්තන්නේ නෑ. චැනල් එක දිගටම මේක ඉවර වෙන්නත් කලින් මං මොකක් හරි තව අලුත් ගේම් එකක් හොයාගෙන ඉඳලා මගෙන් මං තව ඔය චූටි චූටි ඔය මේ ඒ කියන්නේ එක පාරින් දෙපාරින් ඉවර කරන්න පුළුවන් ගේම් තියෙනවා නම් මං ඒවත් අරගෙන එනවා. මං නවත්තන්නේ නෑ. ඔය අද නම් අපේ චැනල් එකට මේ කියන්නේ ජොයින් වෙන්න අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මේ මගේ පළවෙනි වීඩියෝ එක. කොහොම හරි අපි ගැම්මක් අල්ලන්න ඕන බොයිස් ඉතින්. අපි ලංකාවේ කොල්ලෝනේ බොයිස්. අපි කොහොම හරි ගැම්මක් අල්ලන්න ඕන. He so down for the hood, he ignore me. අපි මොකද කියන්නේ බොයිස් බස් එක පුපුරවද? ඔයාලට ඔයගොල්ලෝ ගාව තියෙන මේ ඔක්කොම ටික එහෙම පුපුරවන්න ඕන නම් I like to jump in your මේ trunk. පුළුවන්. ඒ කියන්නේ වැඩක් මොකක් හරි එහෙම කරන්න. I mess with girls and guys. So ඔයාලට මම චූටි එකක් දෙන්නම් මේ ටික යවන්නම්කෝ. ඔයාලා මේ ටික බල බල ඉන්න මට පොඩි වැඩක් තියෙනවා දැන් ඒකයි. ඒවා. Stop it! What is he doing? Brian, stop it! Quit it! Moms are here. Mom, I did something. ඔයාලට පේනවා ඇති බොයිස්. අයියෝ. පව් ගෙදර ඉතින් ඒ වෙනවට කෝල් එකක් ආවා බොයිස්. ඒකයි පොඩ්ඩක් මේ ගියේ. කවුද යකෝ වීල් පදින එක? You picked the wrong house, fool! Hey, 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 Big Smoke! It's me, Carl. Chill, chill. CJ. මට සිරි මේ අපේ Oh, my dog! What's up? Hey, baby, you okay, man? Nah, man. It's my mom's, homie. Hey, I don't know why this had to happen, but I promise you, I'm gonna find out who killed your moms. The streets is cold, dog. Like it says in the book, we are blessed and cursed. What fucking book? Same things make us laugh, make us cry. But right now, we gotta take care of our business. Go see your brother at the cemetery. Come on, let's bounce. දැන් බිග් ස්මෝක් අයියත් එක්ක යන්න තියෙන්නේ. මේ වුණාට සෑන් ඇන්ඩ්‍රියස් එක හොඳ ගේම් එකක් බොයිස් මේ. You wanna drive? Yeah, that's cool. Nice car, Smoke. You know me. It's my cut. Keep it back. Keep it real. Sweet and Kendl. ආ ඔයාලට කියන්නත් බැරි වුණා. Big I miss you these 5 years, man. They gonna be real happy to see you. දැන් මුන් දෙන්න බලන්න යන ඔය පිරිමි එක. ඔයාලට පේන ඇති ඔය එතන. Hey, what's up, y'all? Look who I found hanging around. Carl, hey, good to see you. ආ ඔව් මේ ආ ඔව් ඉතින් ආ අවුලක් නෑ. මේ මේ දැන් ඔය එතන I can't believe she gone, man. That's another funeral you ran away from, fool. Just like Brian's. CJ කියන්නේ Hey, she was my mama too. Not for the past 5 years, she wasn't, nigga. And where the fuck you think you going? What? Get out my face. I'm going to see Caesar. The hell you are, girl. You ain't messing with them essays. You know we beefed it. Ain't nothing but a bunch of lowlifes. What the fuck are you? At least I got principles. Oh, and I guess that makes you an upstanding American. Carl, tell him. Carl, don't tell me shit, As long bitch. as he treat her right, disrespect you, and he did. How the hell you gonna say that? Like it's any business of yours. Fuck you, Sweet. Oh, shit. Here we go again. This shit's real fucked up. Everything. What you mean? What, apart from your mother being dead? Things are going real bad. Here, let me show you one thing, man. Tony's buried over there. Little devil over there. And big devil over there. Man, it's just crazy. Everybody blasts on food first, then ask questions second. දැන් මචං ඕම් මුන් එද්දි දැන් ආ මං මොකද්ද ඔයාලට කලින් කිය හිටියේ මං ඒක පස්සෙම කියන්න ගන්නම්කො මෙතන පොඩි සීන් එකක් යනවා ඔයාලා බලන් ඉන්නකො මොකද වෙන්නේ කියලා. Ballers! Drive by! Incoming! We gotta get back to the hood, man. It's too crazy around here. Grab a bike and pedal. Either you ain't forgotten that. Follow my lead. පොඩ්ඩක් ඉන්න බොයිස් මේ දැන් ඔතන මගදී අර ගියපු උන් ඔතනින් නවතින්නේ නෑ ඔකු. ඔකුන් ආ එනවා ඒ හින්දා අපි බඩු රෙඩි පිළ තියාගෙන යනවා. අපි ගත්තා හෙවි වෙපන්ස් වල කෙලින්ම ආයේ ජාත්‍යන්තර අභියෝගයක් මිනිගන්. ඔයාලට බැලුවත් පේන ඇති ඒක. එක තප්පරෙන් මිනිස්සෙක් මරලා දාන්න පුළුවන් කාර් එකකින් කියන්න බලන්න. මේ නේද සිංගාලා එක මිලි තප්පර ගානට උන්ට බර ලෝඩ් එකක් යනවා බොයිස් මේ තුවක්කුවේ. මේ ගේම් එක අර කතාවල ඉන්නේ බොයිස් යන්නේ. එතකොට මේ ගැන්ග්ස් එහෙම සෑහෙන්න තියෙනවා. ඔය දැන් මේ දම් පාට වගේ ඇඳන් ඉන්නේ උන් අපේ හතුරු. Takes you back some, huh, CJ? Yeah. ඔය දැන් මේ දැන් ඔය දම් පාට ඇඳන් ඉන්නේ උන් අපේ හතුරු. කහ පාට ඇඳන් ඉන්නවා ඔය කොළ පාට ඇඳන් ඉන්නේ. ඒ උන් තමයි අපේ Grove Street families වල ඒ කියන්නේ අපේ Things has changed around here. අර යවනේ ඔය සී ඕක පලයන්කො මං මැරෙන්නේ නෑ අවුලක් නෑ අන්ලිමිටඩ් හෙල්ත් එක. හරි. මැරෙන්නේ නෑ බොයිස් අපි අනිත් ඌ දැන් ආයේ ඌ එන්නේ. ඌ දෙන්න කෝච්චි මං හිතන විදියට. ආ ඔව් අර තියෙන උන් ගාන එක ඔක්කොම බලන් ඔක්කොම බලන්. Clock in. නෑ ඌ මැරිච්ච දැන් වල දැන් ගහප්පල දැන් ආ නෑ එච්චර වෙලාවක් ගියේ නෑ. අම්මට සෙට් එකක් විනාඩි 14 ගානක් ඉඳලා ගියාම කවන්න. මේ ලැග් එකක් එනවා මේ මං මේ ගේම් එක තියන් ඉන්නේ බොයිස් ලෝකල් CJ, C වල. Keep up, motherfucker. අවුට්ටම් මගුලයි මුන්ට ඉතින් ඒ බොයිස් මම මේ ගේම් එක තියන් ඉන්නේ ලෝකල් ඩිස්ක් C වල. ඒකේ තියන් ඉද්දි Windows ටිකක් ස්ලෝ. ඉන්නකෝ මං දැන් මේක කොහොම හරි ඉස්සරහදී මේ ගන්නවා ඒ ගේම් එක එක්ස්ට්‍රැක්ට් කරලා මේ මේක පිටින් මං මේ හදනවා එකක් හදලා ෆෝල්ඩර් එකකට දාලා කොහොම හරි මං ඒක කරගන්න ඉතින්. හරියන්නේ නෑ නැත්තම්. You just a liability, CJ. මේක ඉතින් අවුලක්ම නෑ. උනට. Why you bother coming back? මං ආවේ කියලා තොට වැඩක් නෑ. මොකද්ද දැන් යන්නේ මං හිතන විදිහට නම් ඒක වෙන්න ඕන මට වෙන ඉංග්‍රීසි බෑ බොයිස් ඒක. ඔයාලට පේන ඇති කෙලින්ම ගන් එකක් තියෙනවා. අම්මට සිරි මීන කොහොමද කොල්ලගේ Please, por favor, I beg you. මට සිරි අරු යනවා කද වේනා වගේ. උන් සහෝදරයා ඔයාලට මං ඉස්සෙල්ලා කී කී හිටපු කතාව කියන්න බැරි වුණානේ. මේ ඔය දැන් අපිට මේ මෙන්න මූ කවුද මේ මෙන්න මේ මූ තමයි දැන් මේ CJ ගේ සහෝදරයා. CJ කියන්නේ කර්ල් ජොන්සන් නේ. එතකොට අරු ස්වීට් ජොන්සන් අර රතු පාට බයිසිකලේ යන එක. එතකොට ස්වීට් ජොන්සන් තමයි මුගේ Straight back into the game, right, dog? හරි අවුලක් නෑ. එතකොට මේ ඔය රයිඩර් කියලා ඔය දැන් අපිට නිල් පාටින් වෙලා තියෙන ඉන්නකෝ මං ඌවත් ඔයාලට වෙන්නන්. ඔය මිෂන් එක ඉවර වෙන්න කලින් යන්න ඕන බොයිස්. මේ අර මේ අපි ටක් ගාලා යමු. මෙන්න මූ. ඔයාලට මං එතෙන්ට යන්න කලින් පෙන්නන්නම් මූව පොඩ්ඩක් බහැලා. ඔන්න මූ. මේ ඉන්නේ ඔය නිල් පාටින් පෙන්නන්නේ. ඌත් අපේ යාළුවෙක්. Guess who boys. කෝ බිග් ස්මෝක් කෝ නැද්ද? කමක් නෑ ඌ ඕනේ නෑ. I got with them motherfuckers though. Showed them niggas who's gangster. Ryder, nigga. So when you leaving, Carl? I ain't sure. Thought I might stay. Things is fucked up. Well, the last thing we need is your help. Ah, man, I won't let you down. I swear. Hey, we going to call some hood rats and chill the hell out. You want some? I got a whole lot going on. I'm tired. I'll catch you all later. Hey, yo, just drop in. We all hanging out. Yeah, and get yourself some colors, fool. ඔය ඉන්නේ rider. And a haircut. It's embarrassing to be seen with you. මේ මූ සෑහෙන සිගරට් බොන ඔය රයිඩර් කියන එක ඈ. අපි කට්ටිය ගියා අම්මට සිරි. මේක තමයි මගේ සේව් කරන්න පුළුවන් ඒ CJ එකේ ගෙදර මේ ප්‍රධාන ගෙදර මේක තමයි. ඉතින් ඈ මේ ගරාජ් එක මේකේ සේව් කරන්න පුළුවන් වාහන. ඔව් අපි බලමු. මට ඉතින් මාක් එකට යන්න කර්ල් හවුස්. Mission pass boys. ඔයාලා බය නැති දැන් මේ මෙහෙම මිෂන් පාස් කියලා වැටෙන්නේ ඇයි කියලා. මේ ඉතින් අර මං දාපු මොඩ් එකේ වැඩ කෑලි තමයි ඉතින්. ඒ මොඩ් එකේ ඉතින් තව ගොඩක් වැඩ කෑලි තියෙනවා. ඔයාලට ඉස්සරහට මාත් එක්ක ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා දාගෙන ඉද්දි ඉතින් බලා ගන්න හම්බේ මොනවාද ඉස්සරහට එන තව අලුත් වැඩ කෑලි කියලා. මං ගාව බස් එහෙමත් සෑහෙන්න තියෙනවා බොයිස් ලංකාවේ බස්. තව මට මේ තියෙනවා ඒක සෑහෙන චීට් කෝඩ් තියෙනවා බොයිස් මේ. No time for chit chat. දැන් ඉතින් හරිනම් මං මිෂන් එක මේක ඉවර කරන්නත් ඕනනේ. ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු එහෙනම්. හැමෝටම good luck. Brilliant boys. ඔන්න අපි ඉවර කරද්දි මේ මිනිහෙක්ට වැඩි තියෙනවා නේද මේ ගෑණි කියලා. හරි. දැන් බොයිස් අද අපි ගියා. ඔයාලා හැමෝටම good luck.